Hi everyone, welcome back to my channel. Other tutorial එකෙන් මම කියලා දෙන්නේ everyday simple නැත්නම් office makeup එකක් කරගන්න video. ඉතින් ඒක පටන් ගන්න ඉස්සෙල්ලා please subscribe to my channel. මම ඉස්සෙල්ලාම කරන්නේ eyebrows තමයි. මම ඒකට පාවිච්චි කරන්නේ Anastasia Beverly Hills වල deep brow එක. මේක pomade එකක්. මම ඒක set කරගන්නවා powder එකකින්. powder එකක් පාවිච්චි කිරීම අත්‍යවශ්‍ය නැහැ. උනාට ඒක උඩට ගොඩක් දුරට හිටිනවා. ගොඩක් වෙලාවක් හිටිනවා. ඊට පස්සේ මූණට තමයි යන්නේ base එකට. මම Huda Beauty Complexion Perfection base එක පාවිච්චි කරනවා. ඔයගලන්ට කැමති primer එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලා තිබෙනවා makeup එක. ඊට පස්සේ foundation එකට මම ගන්නේ X1 Cosmetics Invisible foundation එක. liquid foundation කැමති නැත්නම් powder foundation උත් හොඳයි ලංකාවේ weather එකට. MAC Cosmetics වල එහෙම තියෙනවා Studio Fix foundation එක. ඒක ගොඩක් දුරට හොඳයි අපේ humid උයි රස්නේ weather එකට. ඊට පස්සේ මම concealer පාවිච්චි කරනවා. මේක Huda Beauty වල concealer එකක්. මම ගොඩක් කැමති ටිකක් brightening effect එකකට. ඒ හින්දා මම light color එකක් තමයි පාවිච්චි කරන්නේ. උනාට pigmentation නැත්නම් blemishes වගේ තියෙනවා නම් මොනේ ඔයගලන්ට පුළුවන් තමන්ගේ හැමතෙම සුදුසු ගැලපෙන concealer එකක් පාවිච්චි කරන්න. ඊට පස්සේ මම මේක set කරගන්නේ අද bake කරනවා. ඒ කියන්නේ loose powder එකක් අරගෙන මේ විදියට වැඩිපුර තියෙන මූණට දාගන්නවා. ඔයගලන්ට කැමති නම් pressed powder එකක් උත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම කැමති loose powder එකකට. ඊට පස්සේ bake කරනවා කියන්නේ මේක විනාඩි 5ක් විතර මූණේ තියනවා. ඊට පස්සේ මම ඒක තියනකම් මම bronzer එකක් දැන් පාවිච්චි කරනවා. මේක මූණට පාටක් එනවා. උයි ටිකක් contour වෙනවා. ඊට පස්සේ කරන්නේ විනාඩි කිහිපයකට පස්සේ මම අර වැඩිපුර තියෙන translucent නැත්නම් baking loose powder එක brush එකකින් අයින් කරගන්නවා. ඊට පස්සේ blush වලට තමයි යන්නේ. මේ විදිහට තමයි මම blush කරන්නේ. මම කැමති පොඩක් මුළු මූණටම වගේ blush දාන්න. ඒකෙන් චුටි නිකන් sun kissed වගේ look එකක් එනවා. ඊට පස්සේ මූණ ඉවර කරන්න මම කැමති beauty blender එකකින් මුළු මූණම dab කරන්න. එතකොට පොඩක් තියෙන කියන්නේ වැඩිපුර makeup චුටක් අයින් වෙනවා. ඊට පස්සේ lips වලට මම කරන්නේ ඉස්සෙල්ලා lip liner එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ මම අද පාවිච්චි කරන්නේ Huda Beauty Bombshell කියන liquid lipstick එක. ඊට පස්සේ mascara වලට මම Essence Cosmetics වල mascara එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක ලංකාවේ හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මම අද පොඩක් nose contour කරනවා. ඒක අවශ්‍ය දෙයක් නෙමෙයි. උනාට මම කැමති චුට්ටක් එක කරන්න. ඒක නහය පොඩි කරලා ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා bronzer එක තමයි ඒකට පාවිච්චි කරේ. ඉතින් මේක තමයි අන්තිම look එක. I hope you guys enjoyed this. Please make sure you subscribe to my channel and I will see you guys next time.